ඉතින් හැමෝම අදත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න ගෙනාවේ ගොඩක් කට්ටිය මගෙන් ඉල්ලපු දෙයක් තිබුණා. මේ USB kit එක පිළිබඳව පොඩ්ඩක් පැහැදිලි කරන්න කියලා. මෙහෙමයි යාළුවනේ දැන් මේ USB kit එකට අවශ්‍ය වෝල්ටේජ් සහ මේ USB kit එක ගොඩක් කට්ටිය කියලා තිබුණා පෙන් එකක් සම්බන්ධ කරපු ගමන් USB kit එක ඕෆ් වෙලා යනවා. මේකට හේතුව මොකක්ද කියලා. ඉතින් මේ වගේ බොහෝ කරුණු කීපයක් මම අද ඔයගොල්ලන්ට සම්පූර්ණයෙන් මේ USB kit එක පිළිබඳව කතා කරනවා සහ මේ USB kit එකක් අපි amplifier එකකට සම්බන්ධ කරන නිවැරදි ආකාරය පිළිබඳව මම ඔයගොල්ලොත් එක්ක මේ වීඩියෝ තුලින් කතා කරනවා. ඉතින් මාව දැනටමත් subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම subscribe කරලා bell icon එක all කරගන්න. ඉතින් ඉස්සරහට එන videos ඔයාලට බලන්න සහ දැනට ගෙනල්ලා තියෙන සියලුම වීඩියෝ ඔයාලට නරඹන්න පුළුවන් මගේ YouTube channel එකට ගිහිල්ලා. ඉතින් TV repairing සම්බන්ධව සහ electronic අමතර කොටස් පිළිබඳව සහ වෙනත් උපකරණ අලුත් ඇඩියාව සහ ඔයගොල්ලන්ට මම කතා කරලා තියෙනවා LED LCD TV repairing සහ mobile phone repair මේ වගේ සියලුම දේවල් ගොඩාක් විස්තර ඇතුළත් තමයි YouTube channel එකේ ඔයගොල්ලන්ට ඒ විස්තර අරගෙන එනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ගිහිල්ලා බලන්න පුළුවන් මගේ channel එකේ. ඉතින් මගේ channel එක බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒක ඇතුලේ තියෙන videos නරඹලා ඔයගොල්ලන්ගේ දැනුම වැඩි කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් අපි යමු. මේ තියෙන USB kit එකක් ඔයගොල්ලෝ හැමෝම දන්නවා USB kit එකක් කියන්නේ මොකක්ද කියලා. නොදන්න කෙනෙක් නම් සාමාන්‍යයෙන් ගොඩක් ඉස්සර පරණ ඇම්ප්ලිෆයර් වල මෙන්න මේ පෙන් එක සම්බන්ධ කරන්න පුළුවන් හැකියාවක් තිබුණේ නැහැ. සාමාන්‍යයෙන් ගොඩාක් ඒ වගේ පෙන් එකක් ගහන්න බැරි සෙට් ආවා. ඒ කියන්නේ සවුන්ඩ් සෙටප් එහෙම නැත්නම් ඕගොල්ලොන්ට ඇම්ප්ලිෆයර් ඇම්ප් වර්ග මේ වගේ දේවල් ගොඩාක් ආවා ඉස්සර මේ පෙන් එකක් සම්බන්ධ කරන්න බැරි ඒවා. ඉතින් මේ වගේ අපිට පෙන් එකක් පාවිච්චි කරන්න බෑ. එතකොට අපිට කරන්න පුළුවන් මෙන්න මේ වගේ යුනිට් එකක් මෙන්න මේ වගේ යුනිට් එකක් හඳුන්වලා දීලා තියෙනවා. මෙන්න මේ යුනිට් එක එන්නේ ඒ පෙන් එකක් ගහන්න බැරි ඇම්ප්ලිෆයර් එකට සම්බන්ධ කරන්න පුළුවන් විදියට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් දැනට Bluetooth කනෙක්ට් කරන්න පුළුවන් හැකියාවක් විදියටත් සම්බන්ධ කරලා තියෙනවා. ඒ කියන්නේ ෆෝන් එකකින් අපිට Bluetooth ෂෙයා කරලා මේකට කනෙක්ට් කරලා ඒ අපිට මියුසික් එකක් ප්ලේ කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. සහ දැනට මේ USB kit ඇවිල්ලා තිනවා වීඩියෝ අවුට්පුට් එකක් ගන්න පුළුවන් ආකාරයටත් මේ USB kit නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේකට chip එකක් සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම pen එකක් සම්බන්ධ කරන්න පුළුවන්. AUX කේබල් එකක් කරා මේකට sound එකක් input කරන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් මේ USB kit එකෙන් මේ වගේ පහසුකම් අපිට ලැබෙනවා. ඉතින් මේ USB kit එක සාමාන්‍යයෙන් ගොඩක් දුරට වැඩ කරන්නේ 5 voltage එකකට. 5 voltage එකක් තමයි මේකට අපි ඉන්පුට් කරන්න ඕනේ මේක වැඩ කරන්න. සහ 12 වෝල්ට් එකක් ඉන්පුට් කරන්න පුළුවන්. සහ ඒ ඉන්පුට් කරන්න සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මෙන්න මේකේ සර්කිට් එක පිළිබඳව කතා කරද්දී මෙතන බලා ගන්න පුළුවන් IC කිහිපයක් තියෙනවා. මෙන්න මේ විදිහට මේ IC මෙතන ඩිස්ප්ලේ එක කන්ට්‍රෝල් කරන්න, එතකොට මේ කී සෙට් එක කන්ට්‍රෝල් කරන්න වගේ දේවල් වලට සහ FM රේඩියෝ එක කන්ට්‍රෝල් වෙන්න මෙන්න මේක යොදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන තව IC එකක් තියෙනවා මේ USB පැත්ත කන්ට්‍රෝල් කරන්න. ඉතින් ඒ වගේම මේක මම අනිත් පැත්ත හරවලා පෙන්නන්නම්. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මෙතන මේ තියෙන රෙගියුලේටර් එක. රෙගියුලේටර් එක කියන්නේ සාමාන්‍යයෙන් අපි ලබා දෙන වෝල්ටේජ් එක අඩු කරලා එකම ස්ථාවර වෝල්ටේජ් එකකට සකසලා තියාගන්න පුළුවන් අමතර කොටසක්. ඉතින් මේක 78.5 කියන රෙගියුලේටර් තමයි මෙන්න මෙතනට පාවිච්චි කරලා තියෙන්නේ. මම ඔයගොල්ලන්ට කියවනේ 5 වෝල්ටේජ් එකක් මේකට අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් අපි බොහෝ දුරට කාර් සෙට් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි සෙට් එකක් වෙන්න පුළුවන්. ඇම්ප්ලිෆයර් එකකින් අපි වෝල්ටේජ් එකක් ඉන්පුට් කරද්දී අපිට ගොඩාක් දුරට 12 වෝල්ට් ලයින් එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේ 12 වෝල්ට් ලයින් එක මෙන්න මේ වයර් දෙක හරහා. ඉතින් මේක ගහලා තියෙනවා ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන්. මේකේ වෝල්ටේජ් සපයන ආකාරය මේ 5 වෝල්ටේජ් 5V කියලා ගහලා තියෙනවා. ඒ වගේ ග්‍රවුන්ඩ් කියලා ගහලා තියෙනවා. ඉතින් මේ ග්‍රවුන්ඩ් එක කියන්නේ ඍණ එක 5V කියලා ගහලා තියෙන්නේ. වෝල්ටේජ් 5ක් මේකට මෙතනට ඉන්පුට් කරන්න කියලා තමයි මෙතනදී ගහලා තියෙන්නේ. ඉතින් මෙහෙම දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ මට යොමු කරලා තිබ්බ ප්‍රශ්නයක් තමයි USB kit එකට අපි වෝල්ටේජ් එක සැපයපුවාම පෙන් එකක් මේකට සම්බන්ධ කරාම USB kit එක ආපහු මෙහෙමම ඕෆ් වෙලා ආය ඔන් වෙනවා කියලා. ඉතින් ඕෆ් වෙලා ආය හැමම ඔන් වෙනවා කියලා. ඉතින් මේකට හේතුව තමයි අපි මෙතනට සපේන වෝල්ටේජ් එක අපි හිතන්න 5 වෝල්ටේජ් එකක්ම මේකට අපි සපයනවා. මෙතනදී ගහලා දෙන 5 වෝල්ටේජ් එක. අපිට මෙතනදී 5 වෝල්ටේජ් එක සම්බන්ධ කරන්න කියලා තියෙනවා. ඉතින් අපි මේකට 5 වෝල්ටේජ් එක සම්බන්ධ කරනවා. ඉතින් එහෙම සම්බන්ධ කරලා අපි පෙන් එකක් මේකට සම්බන්ධ කරපු ගමන් මේ 5 වෝල්ටේජ් එක මෙතන ඉඳන් මෙන්න මේ රෙගියුලේටර් ලැබෙනවා. මෙන්න මේ රෙගියුලේටර් ලැබිලා රෙගියුලේටර් හරහා තමයි මේ බෝඩ් එක සම්පූර්ණයෙන් ඔන් වෙන්නේ. ඉතින් මෙතනටත් ලැබෙන 5 වෝල්ටේජ් එක ආපහු මේ 5 වෝල්ට් රෙගියුලේටර් එකට ගිහිල්ලා මේ රෙගියුලේටර් හරහා තමයි
මේ සර්කිට් එක ඔන් වෙන්නේ. ඉතින් සර්කිට් එක ඔන් වෙන්න ඇම්පියර් ප්‍රමාණය ඇති. මෙතනට අපි 5 වෝල්ට් එකක් සපයපුවම. හැබැයි මේ රෙගුලේටර් එක හරහා මෙහෙට ඇවිල්ලා මේකට පෙන් එකක් සම්බන්ධ කරපුවාම පෙන් එකට අවශ්‍ය ඇම්පියර් ගන්න නිවැරදිව ඇදලා ගද්දී මෙන්න මේ රෙගුලේටරේ තියෙන නිසා ආහාරයෙන් එන වෝල්ටේජ් එක මෙන්න මේ රෙගුලේටර් හරහා යන නිසා අවශ්‍ය ප්‍රමාණය ඇම්පියර් ප්‍රමාණය මදි වෙනවා. ඉතින් අන්න ඒ හේතුව හින්දා තමයි මේක එකපාරම ඕෆ් වෙලා යන්නේ. ඉතින් මෙතනට සාමාන්‍යයෙන් අපි 12 වෝල්ට් වෝල්ටේජ් එකක් සැපයුවොත් ඇම්පියර් ප්‍රමාණය මදි වෙන අවස්ථා තියෙනවා. ඉතින් 5 වෝල්ටේජ් එකක් සැපයුවපුවමත් ඒ ප්‍රශ්නේ ඒ විදිහටම එනවා. දැන් අපි මෙතනට 5 වෝල්ටේජ් එකක් අනිවාර්යෙන් නිවැරදි 5 වෝල්ටේජ් එකක් මෙතනට සපයනවා නම් රෙගුලේටර් එකක් සම්බන්ධ කරලා නිවැරදි වෝල්ටේජ් එකක් මෙතනට 5 වෝල්ටේජ් එකම සපයනවා නම් මේ වයර් එක හරහා මෙන්න මෙතන මේ තියෙන රෙගුලේටර් එක අපි අයින් කරන්න ඕනේ. මේ රෙගුලේටර් එක අයින් කරන්න ඕනේ. එහෙම නැත්නම් මෙන්න මේ රෙගුලේටර් මේ පින් එකේ ඉඳන් මේ අවසාන පින් එකට ජම්පර් එකක් දාන්න ඕනේ. මොකද හේතුව අතනින් 5 වෝල්ටේජ් එක නිවැරදිව මෙතනට එනවා නම් ආයේ 5 වෝල්ටේජ් එකට අවශ්‍ය රෙගුලේටර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් රෙගුලේටර් එක අවශ්‍ය නැත්නම් මෙතනටත් ආයේ 5 වෝල්ටේජ් එකක් දීලා රෙගුලේටර් හරහා යනකොට ඒ ලැබෙන කරන්ට් ප්‍රමාණය මදි වෙනවා. ඉතින් ඒ හේතුව හින්දා තමයි අර වගේ ගැටලුවක් මතුවෙන්නේ. ඉතින් අපි මේකට 12 වෝල්ට් එකක් සපයනවා. දැන් 12 වෝල්ට් එකක් අපිට බය නැතුව මෙන්න මේකේ වයර් එකට දෙන්න පුළුවන්. මෙතන 5 වෝල්ටේජ් කියලා ගහලා තිබුණාට මෙතන අපිට 12 වෝල්ට් එකක් දෙන්න පුළුවන්. මොකද 12 වෝල්ට් එකක් දෙන්න පුළුවන් හේතුව මෙන්න මෙතන 5 වෝල්ටේජ් රෙගුලේටර් එකක් තියෙනවා. ඉතින් මෙතන 12 වෝල්ට් එකක් දුන්නා කියලා මේ රෙගුලේටර් හරහා යද්දී ඒක 5 වෝල්ටේජ් එකක් බවට අඩු කරගෙන තමයි මෙන්න මේ සර්කිට් එකට වෝල්ටේජ් එක යන්නේ. ඉතින් ඒ නිසා මෙතනට මේක මේ විදිහට වෝල්ටේජ් එකක් දෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මෙන්න මේ 5 වෝල්ටේජ් රෙගුලේටර් එකක් නැතුව එන USB කිටුත් අපිට දැක ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒක හොඳට අපි අවබෝධ කරගන්න ඕනේ අපිට ලැබෙන USB කිට් එකේ මෙන්න මේ රෙගුලේටර් එක තියෙනවද කියන දේ අපි බලන්න ඕනේ 12 වෝල්ට් ලයින් එකක් සපයන්න කලින්. මේක තියෙනවා නම් 12 වෝල්ට් ලයින් එකක් අපිට ඩිරෙක්ට් මෙතනට සම්බන්ධ කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට 5 වෝල්ටේජ් එකක්ම මේකට දෙන්න වෙනවා. මොකද එහෙම නැති වුණොත් 12 වෝල්ට් එකක් ලැබුණොත් මෙන්න මේ IC මෙන්න මේ පුංචි IC SMD IC ටික පිච්චිලා යන්න පුළුවන්. ඉතින් ඒ ගැන අපි අවබෝධයෙන් ඉන්න ඕන. ඉතින් මෙහෙමයි. දැන් මේ USB කිට් එකෙන් වෙන ක්‍රියාවලිය මේකයි. සාමාන්‍යයෙන් අපි පෙන් එකක් මේකට සම්බන්ධ කරාම පෙන් එකේ තියෙන සින්දු අපි මොකක් හරි සින්දු ටිකක් දාලා තියෙනවා කියලා හිතන්නකෝ පෙන් එකට. ඉතින් ඒ අවශ්‍ය සින්දු ටික ඒ ටික අපිට නිවැරදිව මේ සර්කිට් එක තුලින් අරගෙන නිවැරදිව බෙදලා ඒ අවශ්‍ය මියුසික් ටික අපිට ලබා ගන්න පුළුවන් මේකේ සවුන්ඩ් අවුට්පුට් එකක් විදිහට. ඉතින් මේක සාමාන්‍යයෙන් පොඩි ෆ්‍රී ඇම්ප් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ෆ්‍රී ඇම්ප් එකක් කියන්නේ අපි මෙතනින් ගන්න මෙන්න මේ USB කිට් එක හරහා ගන්න සිග්නල් එක මෙන්න මේ සර්කිට් එකේ මෙන්න මේ IC වලින් වෙන් කරගෙන ඩිස්ප්ලේ එකට අපිට වෙනම බලන්න පුළුවන් හැකියාවක් විදිහට නිර්මාණය කරලා සහ ඊට පස්සේ පුංචි සවුන්ඩ් IC එකක් මේකට භාවිතා කරනවා. පුංචි සවුන්ඩ් IC එකක් විදිහට පුංචි සවුන්ඩ් එකක් තමයි එන්නේ මේකෙන් එළියට. ඉතින් ඒ කියන්නේ පුංචි හඬක්. අපිට දැන් මේක මෙහෙම සම්බන්ධ කරලා මේකේ අවුට්පුට් එක ගන්න මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. මෙන්න මෙතන ග්‍රවුන්ඩ් එක තියෙනවා. ඊට පස්සේ out L කියලා තියෙනවා. out R කියලා තියෙනවා. මේ ඇන්ටනා කියලා. ඇන්ටනාව තියෙන්නේ FM රේඩියෝ එකක්. මේකේ FM රේඩියෝත් තියෙනවනේ. ඉතින් FM රේඩියෝ එකට අවශ්‍ය සිග්නල් එක ක්ලියර් කරගන්න තමයි මේ ඇන්ටනා කේබල් එක තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙතන left right ඒ කියන්නේ වම දකුණ ග්‍රවුන්ඩ් එක. ඒ කියන්නේ වම් පැත්තේ ලයින් එක සහ දකුණු පැත්තේ ලයින් එක ස්ටීරියෝ විදියට සවුන්ඩ් එක එළියට ගන්න පුළුවන් left right විදියට. ඉතින් එතකොට දැන් මේ left right විදියට ගන්න සිග්නල් එක අපිට කෙලින්ම ස්පීකර් එකකට සම්බන්ධ කරන්න බෑ. මොකද මේ ස්පීකර් එකට ගන්න පුළුවන් තරමට ලොකු සවුන්ඩ් එකක් මේ සර්කිට් එකෙන් අවුට් වෙන්නේ නැහැ. ඉතින් ඒ පුංචි සිග්නල් එකක් තමයි එන්නේ. පුංචි හඬක් එන්නේ. ඉතින් මේ හඬ අපි වැඩි දියුණු කරගන්න තමයි ඇම්ප්ලිෆයර් එකක් භාවිතා කරන්නේ. ඒ කියන්නේ ඇම්ප් එකක් අපි පාවිච්චි කරන්නේ. ඉතින් ඇම්ප් එකක් පාවිච්චි කරනකොට ඔයගොල්ලන්ට රූප සටහනේ බලා ගන්න පුළුවන් වගේ ඔන්න ඔය වගේ ඇම්ප්ලිෆයර් එකක් පාවිච්චි කරනකොට අපි ඔය ඇම්ප්ලිෆයර් එකේ මුලින්ම හොයා ගන්න ඕන ඉන්පුට් ලයින් එක. ඒ කියන්නේ සිග්නල් එකක් ඉන්පුට් කරන තැන. ඔය ඇම්ප්ලිෆයර් එකට අපි සවුන්ඩ් එකක් ඉන්පුට් කරන තැන ඉස්සෙල්ලා අපි නිවැරදිව හොයා ගන්න ඕනේ. ඉතින් ඒක හොයාගෙන අන්න ඒ සවුන්ඩ් එක ඉන්පුට් කරන තැනට තමයි මෙන්න මේකේ මේ ඔයගොල්ලෝ මෙන්න මෙතන මේ පේන මෙන්න මේ USB කිට් එකේ left right එක සහ මේ ground එක සම්බන්ධ කරන්න. ඉතින් ground එක නම් අපිට board එකේ ground කරන්න පුළුවන්. left right දෙක අනිවාර්යෙන්ම අපි යොදා ගන්න amplifier එකේ sound input එක නිවැරදිව හොයා ගන්න ඕනේ.
සාමාන්‍යයෙන් අපි මේ ඇම්ප්ලිෆයර් එකක් ගත්තාම ඔයගොල්ලන්ට මේ රූප සටහනේ පේනා වගේ මේ ඇම්ප්ලිෆයර් එකේ බටන් වලින් ස්විච් වලින් කන්ට්‍රෝල් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දැන් අපිට AUX මෝඩ් එකට ස්විච් එකෙන් මාරු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට USB වලට ස්විච් එකෙන් චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් අන්න මේ වගේ ඇම්ප්ලිෆයර් වලදී අපි කල්පනා වෙන්න ඕන AUX මෝඩ් එකට දාලා තියද්දී සවුන්ඩ් ඉන්පුට් එක AUX මෝඩ් එකේ විතරයි තියෙන්නේ. එතකොට AUX මෝඩ් එකට දාලා අපිට බෑ USB ලයින් එකේ තියෙන කන්ට්‍රෝල් ටික කන්ට්‍රෝල් කරන්න. මොකද ඒකට හේතුව අපිට ස්විච් වලින් මාරු කරාම තමයි දෙපැත්තේ ඉන්පුට් දෙක වෙනස් වෙලා අවශ්‍ය පැත්තට ඉන්පුට් එක හැදෙන්නේ. ඉතින් ඒ කිව්වේ දැන් සාමාන්‍යයෙන් අපි AUX වලට ඩිරෙක්ට් මේක සම්බන්ධ කරොත් අපි බටන් එක ප්‍රෙස් කරලා අපිට මේ විදිහට ඒ ඇම්ප්ලිෆයර් එකේ තියෙන බටන් එකේ මොඩ් එකෙන් මාරු කරලා අපිට දාන්න වෙනවා AUX ලයින් එකට. AUX ලයින් එකට දැම්මට පස්සේ තමයි මේක අපි AUX එකට කනෙක්ට් කරාම අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ මේක අපි AUX ලයින් එකට කනෙක්ට් කරාම තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේකෙන් සම්බන්ධ වෙලා තියෙන සිග්නල් එක අපිට හඬක් විතර ගන්න පුළුවන් හැකියාවක් අර ඇම්ප්ලිෆයර් සර්කිට් එකෙන් පුළුවන් වෙන්නේ. ඉතින් මේක තමයි මේ USB කිට් එකෙන් සරලවම සිද්ධ වෙන කාරණාව. ඉතින් මේක හයි කරගන්න කියපුවාම මම ඕගොල්ලොන්ට කලින් කිව්වා වගේ අනිවාර්යයෙන්ම මේකට බුටු වෙල්ලෝට් ලයින් එකක් සපයනවා නම් මෙතන මේ 70.5 කියන රෙගුලේටරේ අනිවාර්යෙන් තියෙනවද බලන්න. ඉතින් ඔය කාරණා ටික තමයි මට ඕගොල්ලොන්ට පැහැදිලි කරන්න උවමනා වුණේ. ඉතින් එහෙනම් නැවත ඕගොල්ලොන්ට මොකක් හරි ප්‍රශ්නයක් මේ ගැන දැනගන්න තියෙනවා නම් මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට යොමු කරන්න. ඉතින් ඉලෙක්ට්‍රොනික සම්බන්ධව වීඩියෝ ගොඩාක් ඕගොල්ලොන්ට ගෙනලා තියෙනවා channel එක හරහා. ඉතින් TV repairing ඒ වගේම අමුතර කොටස් ගැන වගේම mobile phone repairing මේ වගේ ගොඩාක් දේවල් මම ඕගොල්ලොන්ට මගේ channel එක තුලින් කතා කරලා තියෙනවා. ඕගොල්ලොන්ට ගිහිල්ලා මේ වීඩියෝස් නරඹන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ජය වේවා.